අපේ YouTube channel එකට අපව සාදරයෙන් පිළිගන්නවා. මේ වීඩියෝ එකෙන් මම කියන්න යන්නේ drop down list එකක් කොහොමද හදාගන්නේ. ඒකට අපි drop down list එකක් ඇයි පාවිච්චි කරන්නේ කියලා කිව්වොත් අපිට drop down list එකක් අවශ්‍ය වෙනවා. අපි දැන් Excel එකේ ෆයිල් එකක් create කරලා ඒ හදන ෆයිල් එකේ මොනවා හරි value එකක් අපිට අවශ්‍ය විදිහට select කරගන්න ඕන නම් දැන් අපි ෆයිල් එකක් හදලා තව කෙනෙක් ඒක maintain කරනවා නම් අපි තව කෙනෙකුට maintain කරන්න දෙනවා නම් අපේ office එකේ එතකොට එයාලා කැමති value එකක් ඒකේ add කරන්න නැතුව අපිට පුළුවන් ඒකට අදාළ values ටිකක් අපිට add කරලා දීලා ඒකෙන් එකක් එයාලට select කරගන්න කියලා දෙන්න පුළුවන්. අනේ ඒ විදිහට select කරගන්න ඕනේ නම් අපි ඒකට හදනවා drop down list කියන එක. එතකොට අපි බලමු කොහොමද drop down list එකක් හදන්නේ. මම මේක ඔයාලට පිළිවෙලට කියලා දෙන්නම්. ඒ විදිහට මම කරන්න යන Excel file එකත් මම description එකේ දාන්නම්. එතනින් click කරලා ඔයාලට මේ Excel file එකක් download කරගෙන මේකෙදි ඔයාලට practice කරගන්න පුළුවන්. එහෙනම් අපි බලමු දැන් මම ගාව තියෙනවා මෙන්න මේ විදිහට මගේ Flearn කියන education එකේදී ළමයි ඇවිල්ලා අපෙන් courses වලට register වෙනවා. එතකොට ළමයි register වෙනකොට මම දැන් මේ form එකේ එක්කෙනෙක් register වෙනවා. පළවෙනි එක්කෙනා අනිමල් කියන එක්කෙනා register වෙච්චාම මම මෙයා register වෙලා තියෙන course එක මම MSO කියලා මම දාගන්න Microsoft Office එහෙම තනියෙන් type කරන්න නැතුව. දැන් කවුරු හරි දැන් මගේ data sheet එක maintain කරන එක්කෙනා මෙතන එයාට කැමති value එකක් හරි සමහරට MSO කියලා දාන්න පුළුවන් නැත්නම් Microsoft Office කියලා දාන්න පුළුවන්. Office කියලා දාන්න පුළුවන්. ඔය විදිහට වෙනස් විදිහට type කරනවා නම් ඒ විදිහට type කරගන්න නැතුව මට අදාළ value එක add කරගන්නවා නම් මම මෙතනින් දා ගන්නවා. මෙන්න මෙයාව මම මුලින්ම select කරලා මේ ටික select කරලා මම insert වලට ගිහිල්ලා table කියලා දා ගන්නවා. my table has header මෙන්න මේ විදිහට මම දාගත්තා. එතකොට මෙන්න මේ විදිහට හදාගත්තාන් පස්සේ ඔයාලට colors වලින් ඕන විදිහට දා ගන්න පුළුවන්. මෙතන colors ඔයාලට අවශ්‍ය නම් දාන්න පුළුවන්. නැත්නම් මේක අයින් කරගන්නත් පුළුවන්. ඊළඟට මම මේ විදිහට colors ටිකක් තියාගන්නවා. තියාගෙන මම මෙතනින් click කරලා මේ ටික මම select කරගන්නවා. select කරගෙන data කියන තැනට ගිහිල්ලා මෙතනින් data values කියන එක click කරගන්නවා. ඒක click කරලා බහම මෙතන තියෙනවා any value කියලා තියෙන any values ඒ කියන්නේ කැමති value එකක් add කරගන්න පුළුවන් අපිට. මෙතනින් click කරලා list මම list එකක් ලබා දෙනවා. ඒතකොට source එක විදිහට මෙතනින් අහනවා මගේ source එක මොන වගේද වෙන්න ඕනේ. එතකොට මට අදාළ source එක මම මෙතනින් දා ගන්නවා. type කරනවා මම MS Office කමාවක් දාලා ස්පේස් එකක් දා ගන්නවා. මම දානවා Photoshop AutoCAD කමාවක් use කරනවා. ඊකට මම දානවා Revit. ඔන්න ඔය විදිහට මම courses වගේක් add කරලා මම මේක okay කරපුවාන් පස්සේ මට හම්බ වෙනවා මෙන්න මේ විදිහට. ඒත් මම මෙතනින් ඇවිල්ලා එකක් මට තෝරගන්න පුළුවන් MS Office. ඊළඟ කෙනා ඇවිල්ලා මට පුළුවන් මෙන්න මෙතන ඇවිල්ලා මෙයා AutoCAD වලට register වෙලා තියෙනවා. ඔන්න ඔය විදිහට මට පුළුවන්. මෙතන මොනවා හරි වෙන මොනවා එකක් type කරොත් මෙන්න මට එනවා මේ value එක add කරන්න බෑ කියලා හරි. ඒකට මම ගිහිල්ලා මෙතනින් තෝරගෙන ඒක cancel කරලා මෙන්න මෙතනින් මම දෙනවා office කියන එක. ඔන්න ඔය විදිහට අපිට කැමති course එකක් තෝරගන්න පුළුවන්. ඔන්න ඔක විදිහට අපිට හදා ගන්න පුළුවන් drop down list එකක් ලේසියෙන්ම. ඊළඟට මම ඔයාලට කියන්නම් list එකකින් කොහොමද select කරන්නේ කියලා. මම මෙතනින් අලුත් row එකක් දානවා. මෙතනින් ගිහිල්ලා මම හදා ගන්නවා course status කියලා එකක් මම type කරගත්තා. ඒක type කරපුවාම මෙන්න මේ විදිහට මේ table එක expand වුණා. මෙන්න මෙතනින් මට select කරගන්න ඕනේ list එක කොහොමද වැටෙන්නේ කියන එක. ඒත් මම මෙතනින් මෙන්න මෙතන තියෙනවා මම හදාගත්ත list එකක්. මම මේ list එක select කරගෙන මම මේකටත් insert වලට ගිහලා මේකත් table එකක් විදිහට හදා ගන්නවා. මෙන්න මේ විදිහට. මෙන්න මේ විදිහට මගේ courses වල status එක විදිහට මම දාලා තියෙන්නේ. course එක follow කරගෙන ඉන්නවද නැත්නම් course එක leave වුණාද නැත්නම් course complete the exam done නැත්නම් certificate issued ඔන්න ඔය විදිහට දාගන්න ඕනේ. status එක මම මේක හදා ගන්න ඕනේ. හදා ගන්නවා නම් මෙතනින් මම click select කර ගන්නවා. මෙන්න මේ rows ටික select කරලා මම යනවා data වලට ගිහිල්ලා data validations. මෙතනින් මම value එකක් add කරනවා. list එකක් විදිහට add වෙන්න ඕනේ. source එක මම select කර ගන්නවා. මෙන්න මේ heading එක අරගන්නේ නැහැ. මෙන්න මේ ටික. ඒ ටික හදාගෙන මම දැනට මෙතනින් okay කියලා දෙනවා. දැන් okay කරපුවාන් පස්සේ අපිට පුළුවන් මෙන්න මෙතනින් ගිහලා මෙයා course එක following. මෙයාට පුළුවන් අපිට exam done. මෙන්න මෙතන අපිට ගිහලා ඔය කැමති විදියට certificate issued. මෙන්න මේ විදිහට මෙයාගේ courses උත් අපි තෝරගත්තා නම් අපිට මෙන්න මේ විදිහට drop down list එක හදා ගන්න පුළුවන්. ඒකෝල මෙතන මොනවා හරි එකක් අපි type කරොත් මේක type වෙන්නේ මෙන්න මේ විදිහට the value does not match
data value reset හරි මේ විදිහට message එකක් එනවා අපිට. මට පුළුවන් මෙන්න මෙතන data validations මෙන්න මෙයාලගේ අපි select කරගෙන අපි ගියා data validations වලට ගියාම ඔයාලට පේනවා ඇති මෙතන settings වල මෙන්න මේ විදිහට තියෙනවා and input message හරි මෙතන අපිට input message එකක් දෙන්න පුළුවන් මෙතනට ගියාම එතකොට මෙතනින් පල්ලෙහාට ඔයාලට මොනවද දාන්න ඕනේ select from the option right දාගෙන ඔයාලට input message එකක් දාගන්න පුළුවන් මේක heading එකක් විදිහට මම පල්ලෙහා දාන message එකක් select from drop down list මම ඉස්සරහ දාන්නම් please කියලා please select from drop down list කියලා දාලා මම මේක ඊකට මම දානවා මෙතනින් error message එකක් ඒ කියන්නේ කවුරු හරි වැරදියට select කරගත්තොත් හරි වැරදි information එකක් දැම්මොත් warning එකක් එන්න ඕනේ හරි title එකක් please select from list කියලා. ඒකට මට මෙතනින් error message එක විදිහට type කරගන්න පුළුවන්. පල්ලෙහායෙන් මෙතනින් ගිහිල්ලා please select the items select from list select the option කියලා දාගන්න option කියලා දාගත්තා and මම මෙතනින් දාගන්නවා පල්ලෙහාට say select the options from list options list කියලා දාලා and okay කරනවා මේක දැන් මම මෙතනට ගියාම මෙන්න මෙතන මේ සෙල් එකට ක්ලික් කරපුවාම මගේ මැසේජ් එක විදිහට මේ select the option please select the drop down list කියන කෙනවා මම මෙතනින් මෙන්න මට මෙතකොට මෙතනින් select කරගන්න පුළුවන් and මෙතන ක්ලික් කළා මම වෙන මොන හරි එකක් type කරොත් no exam කියලා type කරනවා right දැන් කෙනෙක් කියලා මේ විදිහට type කරපුවාම මෙන්න message එක කරනවා please select from option from list right අන්න ඔය විදිහට මම අර error message එකට එන්න ඕනේ මේකක් දෙන්න දෙනවා මෙතනින් no කරලා ආපහු මට මෙතනින් පුළුවන් මේ cancel කරලා ඉවරලා here මෙතනින් select කරගන්න done or course complete කියන එක මම මෙතනින් select කරගන්නවා ඔන්න ඔය විදිහට තමයි drop down list එක basically අපිට වැඩ කරන්න තියෙන්නේ සහ ඔයාලට මේකේ worksheet එක download කරගන්න සහ මෙයා මගේ සම්පූර්ණ course එකක් ඔයාලට අවශ්‍ය නම් පල්ලා තියෙන description එකෙන් තියෙනවා link එකක් එතනින් click කරලා ඔයාලට මගේ course එකක් ගන්නත් පුළුවන්